වහන්සේගේ වැඩම කරවීමයි අපි දැන් බලාපොරොත්තු වෙන්නේ. සියලු දෙනාම සාධු නාද පවත්වමින් අපි උන්වහන්සේ දෑල රාජකීය විද්‍යාලීය ක්‍රීඩාංගණයට බොහොම ගෞරවයෙන් යුතුව පිළිගමු. බොහොම බැඳි සිතින් යුක්තව. ශ්‍රී ලාංකේය බෞද්ධ ජනතාවගේ පමණක් නෙවෙයි, සිංහල මුස්ලිම් මැලේ බර්ගර් ඕනෑම ජාතියක මේ සුන්දර මිනිස්සු කොට්ඨාසය බෙහෙවින් ප්‍රිය කරන ශාසනයේ දියුණුව වෙනුවෙන් සිය ධර්ම ප්‍රචාර කටයුතු කරගෙන යන කබ්නූරුවේ සිරි ධම්මපේ හාමුදුරුවන් වහන්සේගේ වැඩම කරවීම අපි හැමෝම හයියෙන් සාධු නාද පවත්වමු. උන්වහන්සේ අංජන් වැඩම කරන තෙක් ඔය සාධු නාදය හයියෙන්ම පවත්වමු. අපි ඔබ හැමෝම මහා පිනක් කරගෙන තිබෙනවා. අතනින් තියාගන්න, උන්වහන්සේ වැනි අතනින් තියාගන්න. යතිවරයන් වහන්සේ නමක් තම ආදරණීය ගම් ප්‍රදේශයට වැඩම කරවාගෙන උන්වහන්සේගේ බුදුන් වහන්සේ වදාළ ධර්මය යළි යළිත් ඔබ වෙනුවෙන් අසන්නට ලැබීම අපි සියලු දෙනාම පින් කර ඇති මොහොතක්. ඈත එපිට ගණේවැව පුරාණ රජමහා විහාරයේ.